Buonasera. ඉතින් ඔන්න අද මං ඉන්නේ BaiaMare Vivo Mall එක ඇතුලේ shopping mall එකක් මේක. ඉතින් මං කලින් පෙන්නලා තියෙනවා. ඉතින් අද වෙද්දි ඔන්න රුමේනියාවේ තියෙන ඉලෙක්ට්‍රොනික බඩු තියෙන shops වලට ඇවිල්ලා තියෙනවා මේ iPhone 15 series එක. ඉතින් අද මම ඔයගලන්ට පෙන්වන්න හදන්නේ iPhone 15 series වල කොහොමද ගණන් ඉතින් කියලා. ඉතින් ඇත්තටම මම චෙක් කරලා බැලුවාම යුරෝප් වල අනිත් රටවල් වලට වඩා රුමේනියාවේ iPhone 15 series එක ගොඩක් අඩුයි. මම ඉතින් ඔයාලට shop එකට ගිහිල්ලාම පෙන්නන්න. මේ ඉතින් යුරෝප් countries එක compare කරලා බලද්දී අඩුයි කියන්නේ ලංකාවත් එක්ක compare කරලා බලුවාම ඉතින් හිතා ගන්න පුළුවන් කොහොමද කියලා. මල්ලි මාත් එක්ක මල්ලි යාළුවෝ දෙන්නෙක් එක්ක ආවේ. මල්ලි ගියා මේ වින්ටර් එකට දැන් රෙඩි වෙන්න එයාට ජැකට් එකක් ගන්න ඕනේ කියලා. ඉතින් මුලින්ම යමු මල්ලින් දැන්ට මෙහෙම මම බලාගෙන යමු මුලින්ම මේ ජැකට්ස් කොහොමද මිල ගණන් කියලා. එතකොට ඔයගොල්ලන් අද හෙට රුමේනියා වලට එන්න ඉන්නවනම් ජැකට්ස් එහෙම ගන්න බලයි. සාමාන්‍යයෙන් දැන් ලංකාවේ ගණන් ජැකට්ස් වෙනාට මෙහෙත් එක්ක ප්‍රයිසස් චෙක් කරලා එන්න මම පෙන්නන්නම් කොහොමද ජැකට් ගන්න යන්නේ කියලා. වින්ටර් එකට කලින් දැන් මේ ඕටම් එක තාම යන්නේ. මේ දවස්වලදී ඉතින් රුමේනියාව වල සාමාන්‍යයෙන් ගණන් වින්ටර් ඉවරෙද්දී තමයි වින්ටර් ජැකට්ස් එහෙම ගොඩක් අඩු වෙන්නේ. මේ දවස්වල මෙහි දාලා තියෙනවත් ගණන්. ඉතින් මෙහි ප්‍රයිසස් එක චෙක් කරලා බලලා ඔයාලා ඔහින් ලාභයි නම් ඔහින් අරගෙන එන්න. අපි යමු මල්ලිලා ඉන්න තැනට. මල්ලි දැන් තමයි ජැකට් එක අරන් කියලා කෝල් එකක් දුන්නා. මේ අපි බලමු මේ ෂොප් එකේ මේ පේනවනේ මේ වින්ටර් ජැකට්ස් එහෙම 299 තියෙනවා මේ 109 මේ සෙට් එක 129 මේ වගේ half winter jackets මේ winter කිව්වට මේක ලොකු සීවල් නඳින්න බෑ. මේක half jacket තමයි normal සීවල් තමයි තියෙනවා jacket 159 එතන තියෙනවා 199 200යි. ඉතින් prices ඔයගොල්ලන් වීඩියෝ බලන දවසේ යන රේට් එක කරලා බලන්න ලංකාවට කරලා කොහොමද ලාභයද කියලා. වින්ටර් එක ඉවර වෙන්න කිට්ටුවේදී මේවා ගොඩාක් ලාභ වෙනවා. දැන් ඔය 200ට තියෙනවා සාමාන්‍ය 150ට විතර වගේ වැටෙනවා. 120ට වගේ තියෙන ඒවා සාමාන්‍ය ලේ 90ට වගේ යනවා. මෙතන 199 මේ ජැකට් එක සීතල දන්න දෙක 240 මේ පොඩ ලස්සන මේ වගේ ඔන්න වගේ තමයි ගණන් යන්නේ. මේ බෙල්ෆා තියෙනවා 159 විදියෝ දැක්කම මෙතන තිබ්බා. ඩෙනිම් ජැකට්ස් තියෙනවා 200යි. ඔන්න වගේ තමයි ප්‍රයිසස් යන්නේ. අපි බලමු මල්ලි ගාවට ගිහිල්ලා මල්ලි අරන් තියෙන ජැකට් එක කොහොමද කියලා. මෙන්න මේක මම එක දවසක් අරගෙන බලලා තියලා ගියා. හිත ගියපු හින්දා මේක 140ක් වෙනවා. ලස්සන මේ බෙල්ෆ් එක. හරි අපි යමු මල්ලින් දැන්ට මල්ලි අරගත්තු ජැකට් එක කොහොමද එයාට අඩුවට සෙට් වෙලාද කියලා බලන්න. ජැකට් එක බලලා අපි යමු මේ ෆෝන් වල කොහොමද ගණන් කියලා මම පෙන්නන්න. ඔන්න මල්ලි යාළුවෝ දෙන්න ඉන්නවා අන්න අතන. අපි බලමු කීයටද අරන් ඉන්නේ කියලා. ඉන්න අපේ ගිහාන් ඉන්නවා, ඉසුරු ඉන්නවා, මල්ලි ඉන්නවා. කීයද ගත්තේ? 200. 200 තමයි. මොන පෙන්නනවා. අතනක් තියෙන ලෙස් මේ 200 ගණන් වල ලස්සන මේ මොකේද LC මේකද 270
ඒක නම් අවුලන්නේ 179 180 වෙන්නේ. ඉතින් මේ ඕගොල්ලන් කම්පෙයාර් කරලා බලලා ලංකාවේ මීට වඩා අඩුවෙන් තියෙනවා නම් ලංකාවෙන් අරන් එන්න. අපි එහෙනම් ෆෝන් වල ප්‍රයිසස් චෙක් කරන්න. මල්ලිලා පල්ලෙන් ඉඳී ගොඩක් මේ ගෙදර යන්න හදිසි වෙලා ඉන්නේ. මොකද අපිට මේ දවස්වල සැටර්ඩේ වර්ක් කරන නිසා අපිට ඉතින් දවසේ විතර ඇත්තටම මේ අපේ අනිත් වැඩ ටික කරගන්න ඉතුරු වෙලා තියෙන්නේ. ඉතින් එළියේ ලොකු වෙලාවක් නැහැ ගත කරන්න. ගෙදර තියෙන වැඩ ටික කරගන්නත් තියෙනවා. මේ ඉතින් හදිසියෙන් තමයි මේ ආවේ මල්ලිට ඔය ටික ගන්නයි පොඩි බඩුවක් ගන්න. අපි බලමු. මම ඇවිල්ලා ඉන්නේ টොප් ෆ්ලෝර් එකට Vivo mall එකේ BaiaMare. පියම් බලන්න මම දැක්කා මීඩියා ගැලැක්සි එකේ තිබ්බා ආය ෆ්ලැන්කෝ කියලා ෂොප් එකක් තියෙනවා. ෆ්ලැන්කෝ එකේ තිබ්බා. ෆ්ලැන්කෝ එකේ තමයි ප්‍රයිසස් එතනම ඩිස්ප්ලේ කරලා තිබ්බේ. මීඩියා ගැලැක්සි එකෙන් නම් සාමාන්‍ය කරන සිස්ටම් through check කරලා බලන්න ඕනේ. අන්න අතන තියෙනවා ෆ්ලැන්කෝ එක. අපි ෆ්ලැන්කෝ එක ඇතුළට ගිහිල්ලා කතා කරමු. ඔන්න මම දැන් ඇවිල්ලා ඉන්නේ ෆ්ලැන්කෝ එකට. අපි බලමු. මෙන්න මෙතන තියෙනවා iPhone 15 series එකම iPhone 15 Pro Max, iPhone 15 Pro, iPhone 15 Plus, iPhone 15 එක. අපි මුලින්ම Pro එකෙන් පටන් ගමු. Pro එක තියෙනවා iPhone 15 Pro Max එක. මෙතන තියෙනවා prices. iPhone 15 Pro Max 256GB natural titanium ලේ 7249. ඉතින් මම යුරෝ වලට කන්වර්ට් කරලා කියන්නම්. මොකද ලංකාවේ ඉන්න කට්ටියට මෙහෙට එන්න වෙනවා. නැත්නම් සාමාන්‍යයෙන් ඉතාලියේ ඉන්න කට්ටිය මෙහෙ එන හින්දා සෝජන් තියෙන කට්ටිය එන හින්දා මේ එයාලට මම පෙන්නන්නම් යුරෝ වලට කම්පෙයාර් කරලා ඔයගොල්ලන් රුපියල් වලට කන්වර්ට් කරන් බලන්න. ඉතින් අද වෙද්දී රුමේනියන් ලේ එකක් යුරෝ 720ක් වෙන්නේ. බලමු එතන ලේ 7249 කියන්නේ 256GB එක යුරෝ 1456ක් තමයි වෙන්නේ. ඊට පස්සේ අපි බලමු iPhone 15 Pro 128GB BLAK titanium එක 5999 කියන්නේ ලේ 6000යි. ලේ 6000 කියන්නේ යුරෝ 1205යි. යුරෝ 1205යි. ඊට පස්සේ iPhone 15 Plus එක තියෙනවා 128GB 5499. බලමු 5499 කියන්නේ යුරෝ 1104යි වෙන්නේ. ඒකට බලමු මෙතන තියෙන iPhone 15 එක 4699. මේක ස්පෙෂල් ප්‍රයිස් එකක් දාලා තියෙන්නේ 128GB 4699 කියන්නේ යුරෝ 943යි වෙන්නේ 128GB එක යුරෝ වලින්. ඉතින් ලංකාවේ ගොඩක් දැන් යුරෝ රේට් එක නම් සාමාන්‍යයෙන් ස්ටේබල් තියෙනවා. මෙහෙත් එක බලද්දී කියන්නේ අපි ලංකාවේ ඉඳන් මෙහාට ආපු දවස්වලත් යුරෝ එකක් ලේ 4.780 ගානකට ගියේ. තාමත් දැන් මේ ගානමයි. ලංකාවේ අපි එද්දි ලේ එකක් 80 ගානට ගියා. මුලින්ම 70 ගානට තිබ්බා. ඊට පස්සේ 80 ගානට ගියා. දැන් ආයෙ පාරක් 68ට වගේ යනවා. ඉතින් කොයි වෙලෙත් ලංකාවේ මේ ඉකොනොමි එක ස්ටේබල් නැති හින්දා වෙනස් වෙනවා. ඉතින් මම ප්‍රයිසස් කන්වර්ට් කරලා පෙන්නුවට තේරුමක් වෙන්නේ. ෆෝන් එක බලමු අපි. සාමාන්‍යයෙන් iPhone මම හිතන්නේ 14 series එකෙත් ආවේ මෙතන මේ කැම් එක තියෙන තැන මේ ස්ක්‍රීන් එක මැද තමයි Pro එකේ Pro Max එකේ ආවේ. උනට normal 13 එකේ 14 එකේ මෙතන කැම් එක separately පේන්න තිබ්බේ නෑ. මෙන්න මේ වගේ තමයි ආවේ මේ 13 එක. මේ වගේ තමයි කැම් එක ආවේ. දැන් 15 series එකෙත් මෙන්න මේ වගේ Pro එකේ වගේම separately පේන්න තියෙනවා ස්ක්‍රීන් එක මැදින්. බලමු
මේක තියෙනවා ලස්සනයි 13 එක වගේම තමයි කැම් එක. හැබැයි quality එය අතින් වැඩි කියන එක සාමාන්‍ය Pro එකේ. බලමු Pro Max එකේ natural titanium මේක ash color වගේ යන්නේ. ලස්සනයි thickness එක එහෙම. ඒකේ තමයි 15 Pro Max එක 15 එක මේක titanium black titanium මේක නේද පොඩ්ඩක් නිල් පාටට හුරුයි. ෆෝන් එක ලස්සනයි. ඔන්න ඔහොම තමයි Apple Watch තියෙනවා 2399යි midnight aluminium එක. මේක series 8 එක GPS 45mm එක 2200 2400යි. ඔන්න වගේ තමයි අලුතෙන් launch වෙච්ච iPhone 15 series එකේ ගණන් රුමේනියා වල යන්නේ. ඉතින් මම හිතන්නේ ඉතාලිය වලට වඩා මෙහි prices අඩුයි. prices මෙහි වැඩි නම් පල්ලෙන් ඉතාලින්න කට්ටිය කමෙන්ට් එකක් දාන්න කොහොමද ඔහේ ගණන් කියලා. සාමාන්‍යයෙන් shops වල discount තිබ්බොත් මීට වඩා අඩු වෙයි. without discounted සාමාන්‍යයෙන් මම හිතන විදිහට මොකද මම මගේ යාළුවෙක් වීඩියෝ එකක් දාලා තිබ්බා. එයාත් එක්ක බලලා මම කම්පෙයාර් කරලා බලද්දි මෙහෙන් ගන්න එක සාමාන්‍යයෙන් යුරෝ 50කට වගේ කිට් වෙන්න ලාභයි. මෙහෙන් ගන්න එක හැම ෆෝන් එකකම වගේ. කියන්නේ ලේ 150ක් මම හිතන්නේ ලේ 150ක් කියන්නේ ලේ 150ක් හැම ෆෝන් එකේම හැම කියන්නේ 15 series එක හැම ෆෝන් එකේම ලේ 150ක් ලාභයට තිබ්බා. ඒ කියන්නේ යුරෝ 31ක් sorry යුරෝ 50ක් නෙවෙයි යුරෝ 31ක් මෙහෙන් ගන්නවා නම් ලාභයි. ඉතින් කාව හරි මෙහෙ ඉන්න කෙනෙක්ව බලන්න ඉතාලියේ ඉන්න කවුරු හරි ඉන්නවනම් එනවනම් 15 එක මෙහෙන් අරන් යන්න. ඔයා කැමති 15 series එකේ ෆෝන් එක. එහෙනම් ඉතින් අද ලොකුවට කතා කරන්නේ ගෙදර යන්නත් හදිසි. එහෙනම් ලස්සන vlog එකකින් අපි හම්බෙමු. travel vlog නම් පොඩ්ඩක් ගේන්න පරක්කු වෙයි. මොකද දැන් සීතලයි එළියේ එළියට බහලා කරලා යන්නත් අමාරුයි ගොඩක්. ඇවිදින්න කරන්න හිතෙන්නේ නැහැ සීතලත් එක්ක. මොකක් හරි ස්පෙෂල් දෙයක් පෙන්වන්න තිබුණොත් මම පෙන්වන්න. එහෙනම් ආදරේ හැමදාමත් vlogs බලනවට, subscribe කරනවට, මාත් එක්ක ඉන්නවට, post share කරනවට එහෙනම් කට්ටියෙන් පරිස්සමෙන් ඉන්න. ජය වේවා.